බිස්කට් පුඩුන් එකයි. ඇස්සෙක් ගියා. අයියෝ. මූස් එක මේකේ ගාන උනේ රුපියල් 245. Hi guys. ඉතින් ඔයාලා අද එකතු වෙලා ඉන්නේ ඩබල් ට්‍රබල් එක. රිස්බරි එකේ චොකෝ මූස් එකයි කීල්ස් එකේ බිස්කට් පුඩින් එකයි. ඉතින් අපි මුලින්ම රිස්බරි එකේ චොකෝ මූස් එක try කරලා බලමු. මේකේ ගාන උනේ රුපියල් 245යි. ගත්තේ කීල්ස් එකෙන්. මේක කීල්ස් එකේ ප්‍රොඩක්ට් එකක්මයි. මේක බිස්කට් පුඩින් එකක්. මේක රුපියල් 140ක් වුණා. චොක්ලට් ෆ්ලේවර්. මොකද? නෑ මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. මාරම රහයි මේක. හ්ම් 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 මාරම රහයි. මේක හරිම රසයි. මේකත් රසයි. හරි, මම මේක රේට් කරනවා. වා. ඔව් ඒක මාර රසයි. මම රේට් කරන්නේ රසයි ඉතින්. අපි දැන් මාරු කරගෙන කාලා බලමු රස. මේ දෙකත් අපි try කරන ෆස්ට් ටයිම්. ඔව්. රසයි. මේකේ පොඩි කොෆි ගතියකුත් තියෙනවා මට. කොෆි රහකුත් තියෙනවා. හරි ඉතින් ඔයාලත් මේ බිස්කට් පුඩින් එකයි මූස් එකයි try කරලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. බයි. බයි බයි.